MS Word open කරගමු. මුලින්ම search එකට ගොස් මම word ලෙස type කරනවා. word in search list එකේ උඩට එනවා. එතන select කරගත්තා. ඊට පස්සේ open වෙන්නේ මේ interface එක. මෙතනදී word recent files තියෙනවා. මේ වෙනකොට අපි create කරලා වැඩ කරපු files ටික මෙතනින් list කරලා දෙනවා. අපිට ඒක edit කරන්න අවශ්‍ය නම් recent වල තියෙන මේ list එකෙන් තෝරගන්න පුළුවන්. ඒ වගේම මෙතන list එකේ නැති එකක් තියෙනවා නම් open other documents click කරලා save කරපු ස්ථානෙට ගිහිල්ලා විවෘත කරගැනීමේ හැකියාව තියෙනවා. අලුත් word document එකක් තමයි create කරන්න යන්නේ. එතකොට word document එකක් create කරන්න ගියාම අපිට තියෙනවා මෙතන templates ගොඩක් තියෙනවා. මේ වෙනකොට හදලා තියෙන template ඒ කියන්නේ විවිධ functions word වල තියෙන ඒවා පාවිච්චි කරලා ලස්සනට හදපු template කීපයක් තියෙනවා අපිට දීලා. ඉතින් මේ scroll කරලා පල්ලෙහාට ගිහිල්ලා බලන්න පුළුවන්. අපිට ගැලපෙන එකක් තියෙනවා නම් තෝරගෙන ඒ template එක select කරලා අලුතෙන් create කරගැනීමේ හැකියාව තියෙනවා අපිට අවශ්‍ය විදිහට. ඒ වගේම අපි මෙතනදී open කරන්නේ දැනට මොනවත් template නැති මොනවත් editings මොනවත් edit කරපුවා නැති blank document කියන එක තමයි select කරන්නේ. මේ blank document open කරාට පස්සේ දැන් ඔන්න blank document එකක් open වුණා. ඉතින් document එකේ මුලදීම අපි check කරගන්න ඕනේ මෙතන zoom වෙලා තියෙනවද? සමහර වෙලාවට ඕගොල්ලෝගේ විවිධ ප්‍රමාණ වලින් මේ document එක zoom වෙලා තියෙන්න පුළුවන්. මුලින්ම 100% කියන අවස්ථාව දාන්න. ඒකට original document එකේ size එකට adjust වෙනවා. ඊට පස්සේ උඩින් විතර පාවිච්චි කරන විධානයන් මෙතනට අපිට apply කරගන්න පුළුවන්. මෙන්න මෙතෙන්ට ගිහින් click කරාම අපිට මේ quick toolbar එක customize කරන්න වෙනස්කම් කරන්න අපිට මෙතනින් පුළුවන්. අපිට අවශ්‍ය වෙනවා නම් විවිධ විධානයන් උදාහරණයක් spelling and grammar check අපිට එතෙන්ට ඒක දාගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපිට මේ tabs ගණනාවක් මෙතන තියෙනවා. මේ ribbon එක තුළ මේ දිගට තියෙන කොටස අපිට ribbon එක කියන ribbon එක තුළ icons ගොඩාක් විධානයන් ගොඩාක් එක අපිට බලාගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපි මේ working area එක තුළ අපිට type කරලා අපිට අවශ්‍ය විදිහට customize කරගෙන විවිධ colors දාලා විවිධ විදිහට සකස් කරගන්න පුළුවන් අපේ document එකට අවශ්‍ය විදිහට. ඊළඟට අපිට කරන්න තියෙන්නේ save කරන එක. දැන් save කරන එක ක්‍රම දෙකකට කරන්න පුළුවන්. quick toolbar එකේ මෙතන save කියලා icon එකක් තියෙනවා. ඒ වගේම නැත්නම් file වලට ගිහිල්ලා save විධානය දෙන්න පුළුවන්. ඒ වගේම file එක click කරලා ගියාම තවත් විධානයන් ගණනාවක් මෙතන බලා ගැනීමේ හැකියාව තියෙන print කරන්න, share කරන්න ඒ වගේම save as මෙතන ගොඩක් තියෙනවා functions අපිට save කරන්න නම් අවශ්‍ය වෙන්නේ අපිට save කියන එක click කරන්න පුළුවන්. ඊළඟට අපි පරිගණකයේ කොතනද save වෙන්නේ කියන එකට this PC icon එක click කරලා මම document select කරනවා දෙන්න පුළුවන්. MS 2019 practical 1 කියලා මම දෙනවා නම විදියට. ඊළඟ මම ඒක documents තුල save කරනවා.